அஸ்ஸலாமு அலைக்கும் வரஹமத்துல்லாஹி வபரகாத்துஹு. இன்னல் ஹம்துலில்லாஹ் நஹ்முதுஹு வனஸ்தயீனுஹு வனஸ்தக்ஃபிருஹு வனஊது பில்லாஹி மின் ஷுரூரி அன்ஃபுஸினா வஸ்ஸயிஆதி ஆமாலினா மன் யஹ்திஹில்லாஹு ஃபலா முதில்லலா வமன் யுஸ்லில் ஃபலா ஹாதியலா வஷ்ஹது அன் லா இலாஹ இல்லல்லாஹு வஹ்தஹு லா ஷரீகலா வஷ்ஹது அன்ன முஹம்மதன் அப்துஹு வரசூலுஹு சல்லல்லாஹு அலைஹி வஆலா ஆலிஹி வஸஹ்பிஹி வஸல்லம். யா அய்யுஹல்லதீன ஆமனு துக்குல்லாஹ ஹக்க துகாதிஹி வலா தமூதுன்ன இல்லா வஅன்தும் முஸ்லிமூன். யா அய்யுஹன்னாஸ் இத்தகூ ரப்பகுமுல்லதீ ஹலகக்கும் மின் நஃப்ஸின் வாஹிதா வஹ்லக மின்ஹா ஸௌஜஹா வபஸ்ஸ மின்ஹுமா ரிஜாலன் கஸீரௌ வநிஸாஅ வத்தகுல்லாஹ அல்லதீ தஸாலூன பிஹி வல் அர்ஹாம் இன்னல்லாஹ கான அலைக்கும் ரகீபா. யா அய்யுஹல்லதீ ஆமனுத்துக்குல்லாஹ வகூலு கௌலன் சதீதா யுஸ்ஸிஸ் லகும் அஅமாலகும் வயஃபிர் லகும் துனூபகும் வமன் யுதீஇல்லாஹ வரசூலுஹு ஃபகத் ஃபாஸ ஃபௌஸன் அலீமா. ஃபஇன்ன அஸ்தகல் ஹதீஸ் கிதாபுல்லாஹ் வஃஹைருல் ஹத்தி ஹதீயு முஹம்மதின் ஸல்லல்லாஹு அலைஹி வஆலா ஆலிஹி வஸஹ்பிஹி வஸல்லம். வஸரல் உமூரி முஹ்தஸாத்துஹா வகுல்ல முஹ்தஸத்தின் பிதா வகுல்ல பித்தத்தின் லலாலா வகுல்ல லலாலத்தின் ஃபின்னார். அம்மாபாத். வாக்கியான்கென் ஸ்ரேஷ்டதம வாக்கியான் வனுயே அல்லாஹ்கே வாக்கியான் பவத. மார்க்கோபதேசியான்கென் விசிஷ்டதம மார்க்கோபதேசியான் வாண்ணே நபிநாயக முஹம்மது ஸல்லல்லாஹு அலைஹி வஸல்லம் துமானோ பெண்வாதுன் மார்க்கோபதேசியான் பவத. ட்ரியாவான்கென் வடவடாத் நரக ட்ரியாவான் வனுயே தர்மே துலட்ட யம் யாம் நவக ட்ரியாவான் எதுலக் கிரீம பவத. ஏ எக்கே க்ரியாவான் சியால்ல அனிசி மார்கிக அஹிதகர க்ரியாவான் பவத. எவான் சியலு க்ரியாவான் அனுகமனே கிரீம பிலிபதீம ஒபவ நிறேட கெந்தவாகனே அந்நீயை நபிநாயக சல்லல்லாஹு அலைஹி வஸல்லம் துமானோ சிய சாம தேசனே காரம்பேதீம தம அனுகாமிக சஹபாவருன் ஹட்டாத் மெலவ சியலு ஜனையாட்டாத் ததின்ம அவதாரணே கர அத்தியாயுரின் மாதே உத்தரீத்தர உபதேசிய மே மொஹத்தேதீ தயாபர ஒபேத மத்தகிய தெம்பாத் கரலீமட கபவீசிட்டின்னமி. தயாபர மௌவருணி, பியவருணி, சகோதர சகோதரியினி, தருதரியினி, அப்பி ஈயே தினதி சாகச்சாக்கரும் லபுவே ரசூல் ஸல்லல்லாஹு அலைஹி வஸல்லம் துமானான்கே மிஹிராஜ் கமன சம்பந்தவாய் அப்பி பலமு தவதுரட்டாத் குமத்த சிதுவே கியா ஹதீஸ் கிரந்தவல ரசூல் ஸல்லல்லாஹு அலைஹி வஸல்லம் தும் குரானி சந்தஹன் வியதி கருணு பலனகொட்ட ஏ கருணு கெனஹர தாக்குவமீன் ரசூல் ஸல்லல்லாஹு அலைஹி வஸல்லம் துமா தம மிஹிராஜ் கமனேதி எவன்னு சித்தீந்த தகீமேன் அனுதுருவ ஆபசு மெலவட செபத்வீமேன் பசுவ தமன் ஏ கமனேதி துடு விஸ்தரையான் கமன பிலிபாதவு ததுத தம ஜனையாவித்த செலகர சிட்டியா. மே விஸ்தரைய கனவெக்குனு ஜனையாத்துல இதா விசால விஸ்வரூபியாக் மனசே அந்துனா ஓன்கே சித்துல விஸ்மிதையாக் உப்பண்ணா. மே பிரகாசிய லவுகின்னாக்சே மக்கா நகரே சிசாரா பேத்திரகியா. மக்கா நகரே பிஹிடி வீதி புராத் நிவசாக் நிவசாக் பாசாம மக்கா நகரே நிவச பிஹிடி வீதியாக் புராம இவகேம நிவசாக் நிவசாக் பாசாம சிட்டிய உன்கே முகே மே கதாபுவத ரவு பிலி ரவு துண்ணா. ஏ ஓனட அத்பூத ஜனக கதாவாக் குணா. சகோதர சகோதரினி மே ஒபலா சிதா பலியுது வெதகத் காரணாவ இக்க பாரட்டம ரசூல் ஸல்லல்லாஹு அலைஹி வஸல்லம் துமா பெவசு மே சித்தியேன் போதனே கதா கரானட படங்கத்தா. பொதுரேசின் பலனகல இஸ்லாம் தர்மஹி அல்லஹா அப்பட இதா பெஹதிலிவம எக் காரணியாக் வட்டஹா தீதிபெனுவா. ஏ குமக்தை நாம் ஒபலா சித்தனாந்தமே நிவெய் மாயனுவின் அல்லாஹ் சிய பல பராக்கிரமே ஒப்பு கருதி வேணும். தவக்கியனவானாம் அப்பகே புத்திய ஞான ஞானே சக்தியை உபயோகிக்கிறகன கிசிவிகிட்டகாத் அல்லாஹே பல பராக்கிரமே பல மகிமைய உரகா நொபலி அய்யுத்துய். பொதுலேசம் பலன கால இஸ்லாம் தார்மேஹி அல்லாஹ் அப்பட இதா பெஹதிலிவ மே காரணாவாக் வட்டஹா தீதி வேணும்.
ඒ කුමක් දැයි නම් ඔබලා සිතනාන්දමේ නෙවෙයි අල්ලා සිය බලපරාක්‍රමයෙන් ඔප්පු කර තිබෙනවා. තවත් කියනවා නම් ඇගේ අපගේ බුද්ධිය ඥානය ශක්තිය උර උපයෝගී කරගෙන කිසි විටකත් අල්ලාගේ බලපරාක්‍රමය බලමහිමය උරගා නොබැලිය යුතුයි. ඒ කිසි විටකත් අපගේ බුද්ධියට ගෝචර වන්නේ නැහැ. අල්ලාහ් සුබ්හානහු තාලා සම්බන්ධව ඔහුගේ බලමහිමය කෙසේ වීද යන්න පසුගිය දේශනයන්හිදී පාඩම් විමර්ශනයන් විමර්ශනයේෙහි යෙදීමේදී දැනගන්නට හැකි වුණා. ඊබ්‍රහීම් අලිස්සලාම් තුමාට දැල්ලූ ගිනිජාලාව පවා සිසිලක් දැනෙන උයනක් බවට පත්කර පරිවර්තනය කරලා දුන්නා. මේ සිද්ධිය අපගේ ඥාණයට වැටහෙනවාද? මූසා නබිතුමාත් තම ජනයාත් ෆිරවුන්ගෙන් බේරී ආරක්ෂාව උදෙසා පලා යන විටදී සමුද්‍රයේ ඊට බාධාවක් වූ විටදී ඒ මුහුද දෙවැය කර ඔවුන් එතරව වෙරළට ළඟාවනතුරු ජලකඳ මෑත් කර මගපාදාදී ඒ ජනයාව හා තම දූතයා ආරක්ෂා කළා. මේ සිද්ධිය අපේ බුද්ධියේ එල්ලයට ළඟා වෙනවාද? ඒ හා සමානයි මේ මිහිරාජ් යමනත්. අල්ලාහ තම බලමහිමය මෙලව කිසිවෙකුට සිතා බැලීමට පවා අදහ ගැනීමට පවා නොහැකි අන්දමට තම දූතයාව මිහිරාජ් යමනේ මෙහෙයවා ඒ සිද්ධීන්ද පෙන්නවා. මේ ඉතිහාසගත සිද්ධිය සංසිද්ධිය මුල් කරගෙන මේ ප්‍රකාශ කිරීමෙන් පසුව ඒ ජන සමාජයේ ඉස්ලාමයේ වැළඳගත් අය පවා ඉස්ලාමයේ නැත් වුණා සමහරක් අවස්ථාවල. ඒ ගැන මම පසුව පැහැදිලි කරන්නම්. මෙලෙස මිහිරාජ් ගමන පිළිබඳව විස්තර ප්‍රකාශ කිරීමෙන් පසුව අබූ ජහල් අල්ලාගේ දූතයා වෙත ආවා. රසූල් සල්ලල්ලාහු අලෛහි වසල්ලම් තුමාව සොයාගෙන ආවා අබූ ජහල්. සුපුරුදු විදියට සමච්චලයේ නැසුවා. මොහම්මද් මිනිසුන්ව කුලප්පු කරවිය හැකි අන්දමේ මුකුත් අලුත් තොරතුරු කතාවක් එහෙම තිබෙනවාද? එසේ අබූ ජහල් රසූල් සල්ලල්ලාහු අලෛහි වසල්ලම් තුමාගෙන් ඇසුවා. රසූල් සල්ලල්ලාහු අලෛහි වසල්ලම් තුමා ඉවසීමෙන් යුතුව තැන්පත්ව පැවසුවා. ඔව් තිබෙනවා. මම ඊයේ දින එළවට විමාන ලෝකයට ගොස් පැමිණියා. සිද්ධිය සත්‍යවාදීව පැවසුවා. එහෙමද? මොහොතක් ඉන්න කියා අබූ ජහල් වහා වහා ගොස් මිනිසුන් රාශියක් ඇඳවාගෙන නැවත පැමිණ මොහම්මද් නුඹ ඔබ මට කියපු දේ මෙයාලටත් ඒ විදිහටම කියමුකු බලන්නේ යයි සිනාසෙමින් පැවසුවා. අබූ ජහල් මෙලෙස මිනිසුන් පිරිසක්ව වහම කැඳවාගෙන පැමිණීමට මූලික හේතුව නම් රසූල් සල්ලල්ලාහු අලෛහි වසල්ලම් තුමා ගැන පැහැදී එමෙන්ම අල්ලාහගේ ධර්මය මත විශ්වාසය තබා ඉස්ලාමයේ පිළිගත් ජනයාවත් ඉදිරියේදී ධර්මය වැළඳගන්නට ඉඩ ඇති ජනයාවත් ඉස්ලාමයෙන් වළක්වා ගැනීම අරමුණ ඇතිවයි ඔහු මෙලෙස ක්‍රියාත්මක වුණේ. මෙවන් පුවතක් සාමාන්‍ය ජනයාගේ බුද්ධියට ළඟා නොවන සිද්ධීන්ගෙන් සමන්විත වූ හේයින් ඒ ජනයාව අල්ලාහගේ දූතයාණන්ගෙන් ඈත් කරවන්න අවස්ථාවක් සොයමින් සිටි අබූ ජහල් හට මෙය මහඟු අවස්ථාවක් ලෙස වැටහුණා. මිනිසුන් 80ක් 100කට ආසන්න පිරිසක්ව ඒ මොහොතේ ඔහු කැඳවාගෙන සිටියා. පැමිණ සිටි වහල්ලන්ව තම අසලට කැඳවා වාඩිවන්නට සලස්වා නබිනායක සල්ලල්ලාහු අලෛහි වසල්ලම් තුමා ආරම්භයේ සිට අවසානය දක්වා වූ සියලු විස්තර හා සියලු සිද්ධීන් ඔවුනට පැවසුවා. ප්‍රකාශය අවසන් වූ විට කුමන තත්වයක් එහි උද්ගත වූයේ දෙයත් මේක හූනියමක්, මෙය මායාවක් මිස සත්‍යයක් නොවේ. දැනුයි මොහම්මද් නිසියාකාරව අපට හසුුණේ අපෙන් මින්පසු ඔහුට ගැලවීමක් නැහැ යනුවෙන් රැස්ව සිටි පිරිස එකහඬින් කියා සිටියා. ඒ මොහොතේ රසූල් සල්ලල්ලාහු අලෛහි වසල්ලම් තුමා නැවත ඔවුන් නවතා මෙසේ පැවසුවා. මම ප්‍රකාශ කළේ සත්‍යයක් මිස අසත්‍යයක් නොවේ. එය ඔප්පු කරවිය හැකි. මම සිද්ධීන් කීපයක් පැහැදිලි කරන්නද කියා ඔවුන්ගෙන් අවසරය ලබාගෙන තවදුරටත් මෙසේ පැවසුවා. ජනෙයිනි, ඔබලා ව්‍යාපාර කටයුතු සඳහා සාම් දේශයට යවූ වෙළඳුන් පිරිසකට අයත් ඔටුවෙකු ඒ ගමනේදී නැති වී අතරමං වී සිටියා. මම ඒ ඔටුවාව ඇදගෙන විත් ඒ මිනිසුන් නිදා සිටි කූඩාරම් අසල ඔවුනට පෙනෙන සීමාවේ තබා ආපසු ගියා.
රාත්‍රියේදී ජලය පානය කර බඳුනේ පියන නොවසා විවෘතව තිබුණා. මා ඉන් ජලය රැගෙන පානය කර බඳුන වසා තැබුවා. ව්‍යාපාර අවසන් වී ඔවුන් ගමට පැමිණියාට පසුව මේ ගැන ඔවුන්ගේ විමසා බලන්න. කුරේෂිවරුනි යැයි නබිනායක සල්ලල්ලා වලයසල්ලන්තුමා ඔවුනට පැවසුවා. ටික දිනකට පසුව පෙරලා මක්කාවට පැමිණියේ වෙළඳ පිරිසටද නබිතුමාගේ ප්‍රකාශය ආරංචි වුණා. නැති වූ ඔටුව හදිසියෙම අපට කූඩාරම අසලදී සම්බ වුණා. ජලය පුරවා තැබූ බඳුනේ පියන නොවසා තැබුවා. උදේ බලන විට එය වසා තබා තිබුණා යැයි ඔවුන් රසුසල්ලල්ලා වලස්සලන්තුමා පැවසූ ප්‍රකාශ සනාථ කළා. ඔවුන්ද ඒ ආකාරයෙන්ම පැවසුවද මේ හූනියමක් මායාවක් කෙසේ පැවසුවත් අපි පිළිගන්නේ නැහැ කියමින් නබිතුමානෝ කළ සත්‍ය ප්‍රකාශයේ අබූ ජහල් දිගින් දිගටම ප්‍රතික්ෂේප කළා. නැවතත් ඔවුන් පැමිණ ඇසුවා, ඔබ බයිතුල් මුකද්දස් දේවස්ථානයේ දුටුවාද? ඒ ගොඩනගා තිබුණේ කෙසේද කියනු යැයි බයිතුල් මුකද්දස් මන්දිරය පිළිබඳව විස්තර පවසන මෙන් ඉල්ලා සිටියා. ඔවුන් කිසිවෙකුත් බයිතුල් මුකද්දස් දේවස්ථානය ඔවුන්ගේ ජීවිතයේදී දැක තිබුණේ නැහැ. අල්ලාහ තම දූතයාට එහි සෑම පිහිටීමක් පිළිබඳව දැනුවත් කළා. ඇතුල්වන වාසල්කඩ මෙසේ තිබුණා. එහි ඇතුළු දොරකඩ ශාලාව මෙයාකාරව නිර්මාණය කර තිබුණා. එහි මිහිරාබ් මෙලෙස තලා තිබෙනවා. එහි සවිකර තිබුණු ආලෝක පහන් කැටයම් කලාව මෙහෙම නිර්මාණයක්. එහි ගොඩනැගිලි සැලැස්ම ඇතුළු සියලු පිහිටීම් එකින් එක අබූ ජහල් ඇතුළු පිටිසට විස්තර කර පැහැදිලි කර නමුත් එවිටද ඔවුන් එය නොගෙන ඔබත් සමග ජින්වරුන් භූතයින් සම්බන්ධයි. ඒ ජින්ලා තමයි ඔබට මේවා කියා දෙන්නේ. අපි ඔබව විශ්වාස කරන්නේ නැහැ යනුවෙන් තවදුරටත් ප්‍රතික්ෂේප කරමින් පැවසුවා. මෙවන් අවස්ථාවකදී අබූබක්කර් සිද්දීක් රලියල්ලාහු අන්හුතුමා පිට නගරයකට ගොස් නැවත මක්කා නගරයට ඇතුළු වෙමින් සිටියා. නගරය හරහා පැමිණෙමින් සිටින මොහොතේ ජනයා අතර උණුසුම් කතාබහකට ලක් වී තිබුණ මේ මිහිරාජ් ගමන පිළිබඳ වූ කතාපුවත එතුමාට දැනගන්නට ලැබුණා. එපමණක් නොවේ, ඉස්ලාම් වැළඳගත් ඉස්ලාම් ධර්මය ප්‍රතිපත්තීන්ට අවනත වූ ජනයන් පවා දහමින් ඈත් වී ගියා යන කනගාටුදායක ආරංචියත් ඔහුට දැනගන්නට ලැබෙනවා. අල්ලාහ්ගේ දූතයාගේ සමීපතනම මිතුරා වන අබූබක්කර් සිද්දීක් රලියල්ලාහු අන්හුතුමා පෙරලා ගමට පැමිණ ඇති බව සැලවීමෙන් වහාම ඔහුව හමුවීමට අබූ ජහල්, උතුබා, සයිබා, උමෙයියා සියලු දෙනාම ගියා. අබූබක්කර්තුමාව හමු වී ඔවුන් සියලු දෙනාම මෙසේ පැවසුවා, අබූබක්කර්, අන්න නුඹේ අති මිත්‍ර සහෝදරයා හොඳ පණිවිඩයක් තියාගෙන සිටිනවා. ඉක්මනට ගිහින් අහගන්නේයි සමච්චලයෙන් යුතුව පැවසුවා. කුමක්ද ඒ පණිවිඩය කියා පැමිණ සිටි පිරිසගේ නැසුවා. මිහිරාජ් ගමන පිළිබඳව රසූලුල්ලාහ් වලස්සලන්තුමා ඒ ජනයා හට පැවසු විස්තරය ඔවුන් අබූබක්කර්තුමාට සැලකර සිටියා. ඔවුන් කියූ විස්තරයට සවන් දෙමින් සිට විස්තරය අවසන් වූ පසු මොහොතක් නිහඬව සිට මේ කතාව ඔබලාට කිව්වේ කවුරුන්දැයි විමසුවා. මොහම්මද් තමයි අපට කිව්වේ. එය අල්ලාහ්ගේ දූතයාමයි පැවසුවේ නම් ඒ සත්‍යයක් මිස වෙනකක් නොවේ යයි පවසා ඒ අවස්ථාවේදී කුරේෂින් හා අබූබක්කර් සිද්දීක් රලියල්ලාහු අන්හුතුමා අතර වූ මේ සිද්ධිය පාදක කරගෙන තමයි රසූලුල්ලාහ් වලස්සලන්තුමා අබූබක්කර් සිද්දීක් රලියල්ලාහු අන්හුතුමාට සිද්දීක් යන ගෞරවාන්විත වූ පදවි නාමයක් ඔහුගේ මුල් නාමයට සම්බන්ධ කර අබූබක්කර් සිද්දීක් යනුවෙන් අමතන්න ආරම්භ කළේ. එදා තමයි සිද්දීක් යන නාමය ඔහුට ප්‍රධානය කළේ. සිද්දීක් යන්නෙහි අර්ථය වන්නේ අධිකව සත්‍ය තහවුරු කරන්න යන්නයි. ඔමර් රලියල්ලාහු අන්හුතුමාට ෆාරුක් යන නාමය පදවිය කෙසේ කුමක් අරබයා ප්‍රධානය කළේද මෙදින සිට අබූබක්කර්තුමාව සිද්දීක් යනුවෙන් වූ ගරුනම්බු නාමයකින් පුදා ආමන්ත්‍රණය කළා.
මාව හමු නොවී ජනයා කළ ප්‍රකාශයට අල්ලාහගේ දූතයා පැවසුවේ නම් සත්‍යක්ම වේ යැයි යනුවෙන් පවසා මාව වඩ වඩාත් අධිකව මගේ සත්‍යවාදී භාවය තහවුරු කළා. අබූ බක්කර් තුමා යනුවෙන් පසු කලෙක නබි නායක සල්ලල්ලාහු අලෛහි වසල්ලම් තුමා වරක් මෙසේ ප්‍රකාශ කර තිබෙනවා, මගේ අබූ බක්කර් කවුරුන් දැයි දන්නවාද? සියල්ලෝම මාව බොරුකාරයා වංචාකාරයා කියමින් මක්කාවේ වීදියක් වීදියක් පාසා මොරදිදී සැරිසරමින් සිටිය කලෙක මාගේ සත්‍යභාවය ඉහලින්ම පිළිඹිබු කළ තහවුරු කළ තැනැත්තා මගේ අබූ බක්කර් යැයි පැවසීය. ඒ අබූ බක්කර් සිද්දීක් රලියල්ලාහු අන්හු තමයි එදා ජනයාට පැවසුවේ, ජනෙයිනි, මේ සිද්ධිය මත ඔබලා විස්මයට පත්වෙන්න තරම් පුදුමයට පත්වෙන්න තරම් කිසිම දෙයක් නැහැ. අල්ලාහගේ දූතයානෝ පැවසුවේ නම් මේ සත්‍යක්ම මිස අසත්‍යක් නොවේ. අල්ලාහගේ දූතයානන් පැවසුවේ නම් ඔහු ඒ ගමනෙහි යෙදී සිට පැමිණෙන්නට ඇත. අල්ලාහ එවන් කාර්යයක් සැලසුම් කර ක්‍රියාත්මක කරන්නට ඇත. අප අල්ලාහගේ දූතයාව ඒ ආකාරයෙනුයි වටහාගෙන විශ්වාස තබා සිටින්නේ යැයි එදා ඒ ජනයා ඉදිරියේ අබූ බක්කර් රලියල්ලාහු තුමානන්, අබූ බක්කර් සිද්දීක් රලියල්ලාහු තුමානන් ඔවුන්ට ඒ ආකාරයෙනුයි පිළිතුරු දුන්නේ. මේ මිහිරාජ් ගමන අල්ලාහ කුමක් නිසා තම දූතයාව මෙහෙවා පෙන්වුවේද යත් ඉතා විශාල වූ සාමරාජ්‍යයක් ගොඩනගනු පිණිස නබිනායක සල්ලල්ලාහු අලෛහි වසල්ලම් තුමානෝ විශාල පිරිසක්ව සංවිධානය කර තිබුණා. එමෙන්ම අල්ලාහගේ වහී තවත් එළිදරව් තවත් දින කීපයක් පැමිණීමට නියමිතව තිබුණා. ඒ කාලය තුළ රසූල් සල්ලල්ලාහු අලෛහි වසල්ලම් තුමාගේ පැමිණීම එතුමාගේ ප්‍රවිෂ්ඨය බලාපොරොත්තුවෙන් මදීනාවේ ජනපිරිසක් මග බලමින් සිටියා. ඒ වගේම මදීනාවේ විශාල වූ සාමරාජ්‍යයක් නිර්මාණය කරනවස් ඊට අදාළ කටයුතු සිදුවෙමින් පැවතුණා. කවුරුන්ව විශ්වාස කර කුමන අන්දමේ ජන සමූහයක් මත විශ්වාසය තබාද රසූල් සල්ලල්ලාහු අලෛහි වසල්ලම් තුමා රටක එහි වෙසෙන ජනයන්ගේ පාලකයෙකු වන්නට යන්නේදැයි ඊට අවැසි පරික්ෂණයක් සඳහා අල්ලාහ සුබ්හානහු තාලා එක් එක් පුද්ගලයන් කුමන අදිෂ්ඨානයක් මතද මේ ධර්මය වැළඳගෙන ඇත්තේ? සත්‍ය වශයෙන්ම අල්ලාහගේ බල මහිමය, බල පරාක්‍රමය අවබෝධ කරගෙන සිය දූතයා මත වඩ වඩාත් විශ්වාසය තබාද මේ ජනයින් ඉස්ලාමය වැළඳගත්තේ දැයි පරික්ෂණයක් සඳහා ඔවුන්ව පරික්ෂා කර බලනු පිණිසයි මේ මිහිරාජ් ගමන අල්ලාහ සැරසුම් කර මෙහෙවා තිබුණේ. මේ සම්බන්ධව අල්ලාහ සුබ්හානහු තාලා 17 වන පරිච්ඡේදයේ 60 වන වාක්‍ය පහළ කරමින් මෙසේ පවසනවා. වයිස් කුල්නාලක ඉන්න රබ්බක අහත බින්නාස්. අල්ලාහ මේ මනුෂ්‍ය සංහතිය වෙත අවධානයෙන් සිටිනවා. වමාය අල්නා රුයල්ලති අරයිනාක ඉල්ලා ෆිත්නතිල් ලින්නාසි වශ්ෂජරතල් මල් ඌනත ෆිල් කුර්ආන්. සත්‍ය වශයෙන්ම මේ විමාන ගමන මේ තම දූතයාහා සිද්රතුල් මුන්තහා යන ගස යටදී කළ සංවාදය දුටු ඒ ගමන මනුෂ්‍යයන් හට පරික්ෂණයක් සඳහාම අපි සිදු කළා වූ ක්‍රියාවක් කී යැයි අල්ලාහ ප්‍රකාශ කළා 17 වන පරිච්ඡේදයේ 60 වන වාක්‍යය තුලින්. එබැවින් රසූල් සල්ලල්ලාහු අලෛහි වසල්ලම් තුමා විමන් ගමන සඳහා කැඳවා ඒ ආකාරයේ වූ විවිධ සිද්ධීන් දර්ශන කරවීමට සලස්වා එතුමානන්ව තව තවත් ධෛර්යමත් කර ශක්තිමත් කර අල්ලාහ සුබ්හානහු තාලා නියත වශයෙන්ම තමන්ගේ පාර්ශවයේ සිටින්නේය යන චින්තනය මනසේ ගැඹුරින් තහවුරු කිරීමට සලස්වා තමන්ව හා තම ජනයාව සත්‍ය වශයෙන්ම අල්ලාහ අත් නොහරින්නේ යන හැඟීම දැඩිව මනසේ තැම්පත් වීමෙන් පසුව ආපසු මෙලොවට පැමිණ ඒ සිදු සියලු පුවත හා දුටුව සිද්ධීන් ජනයන් අතර ප්‍රකාශ කිරීමෙන් පසුව ඔමර්
රලියලහනුතුමා, හම්සා රලියලහනුතුමා, මුස්සාප් රලියලහනුතුමා, බිලාල් රලියලහනුතුමා වැනි මුල් ආරම්භක අවධියේ ඉස්ලාමය වැළඳගත් ප්‍රමුඛ පෙරේ සහභාවරුන් සියල්ල තව තවත් තමන්ගේ සිත් තුළ අල්ලාහ කෙරෙහි, අල්ලාහගේ දූතයාණන් කෙරෙහි ධර්මය මත දැඩි අචල විශ්වාසයකින්, භක්තියකින් තම සිත් ශක්තිමත් කරගෙන අදිෂ්ඨානශීලීව රසූල් සල්ලල්ලාහු අලෛහි වසල්ලම්තුමාණන්හට පක්ෂපාතීව සහයෝගතාවයකින් යුක්තව යුතුව එතුමාට බල ආරක්ෂා බල ඇණියක් ලෙස එසේ ලං වී සිටියා. ඒ කාල සීමාවේදී රසූල් සල්ලල්ලාහු අලෛහි වසල්ලම්තුමාගේ ලොකු පියා වූ අබූ තාලිබ් හා රසූල් සල්ලල්ලාහු අලෛහි වසල්ලම්තුමාගේ බිරිඳ වූ ඛදීජා රලියල්ලාහු අන්හා තුමිය මිය ගියේ ඒ කාල සීමාවේදී. ඒ සිද්ධීන් දෙක මත බොහෝසේ සිත් තැවුලට පත්ව සිටි අවස්ථාවකදී තමයි මේ මිහිරාජ ගමන සිදු වූයේ. ඒ ගමන දුටු සිද්ධීන් ජනයාට ප්‍රකාශ කළා. ඒ ගමනේදී දුටු සිද්ධීන් සෑම දෙයක්ම ඒ ඔවුන් නොපිළිගෙන මුර්ග ලෙස හැසිරෙන්නටත්, රසූල් සල්ලල්ලාහු අලෛහි වසල්ලම්තුමාව තවදුරටත් ප්‍රතික්ෂේප කිරීමටත් විරුද්ධත්වය පෑමටත් පටන්ගත් බව වැටහීමෙන් පසු ඉදිරි පියවරයන් තීක්ෂණ බුද්ධියකින් යුතුව ගෙන කටයුතු කළ යුතු බව එතුමාණන් අවබෝධ කරගත්තා. ඒ කුමන පියවරක්ද යන්න ඉන්ෂාල්ලා හෙට දින දේශන පාඩමේදී කරුණු දැනගනිමු. සර්වබලධාරී වූ අල්ලාහා සත්‍ය සත්‍ය ලෙසින් අවබෝධ කර ගැනීමටත්, ඒ අනුව කටයුතු කර මිය යෑමටත් අපට භාග්‍ය උදා කර දෙනු මැනව. වාඛිර දවානා අනිල් හම්දුලිල්ලාහි රබ්බිල් ආලමීන්. අස්සලාමු අලයිකුම් වරහමතුල්ලාහි වබරකාතුහු.